හයි හයි, කොහොමද ඔයාලට? අද අපි බලමුද රුපියල් 2000ට අඩුවෙන් ගන්න පුළුවන් ටිකක් පෙනුම තියෙන කේක් එකක්. ඉතින් මේ කේක් එක ග්‍රෑම් 350යි. මේ කේක් එක ගියේ ආදරණීය ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක්ගෙන් එයාගේ බොයිෆ්‍රෙන්ඩ්ට. ඉතින් ඒ නංගි ගැන කියන්න ඕනේ, එයා හරිම හොඳ කස්ටමර් කෙනෙක්. මං එහෙම කියන්නේ මුලින්ම අපි දාගෙන හිටපු දවස රජයේ නිවාඩු දවසක් වෙච්ච හින්දා එයාට එදාට කේක් එක අරගන්න බෑ කිව්වා. ඊට පස්සේ එයා මගෙන් ඇහුවා බ්‍රහස්පතින්දා කේක් එක ගන්න පුළුවන්ද කියලා. ඒ වුණාට මට එදාට මගේ යුනිවර්සිටි එකේ වැඩත් එක්ක බැරි නිසා මං එයාට ඒක කිව්වම එයා කිව්වා එහෙනම් අපි මේ වැඩේ සිකුරාදාට කරමු කියලා. ඉතින් බලන්න කොච්චර හොඳ ළමයෙක්ද කියලා. ඒ වුණාට කොහොම හරි වැඩ ටික බැලන්ස් කරලා බ්‍රහස්පතින්දා මං එයාගේ වැඩේ කරලා දුන්නා. ඒ වුණාට මට බ්‍රහස්පතින්දා බෑ කිව්ව ගමන්ම එහෙනම් අපි සිකුරාදා කරමුද කියලා අහන තරමට කස්ටමර් කෙනෙක් හොඳ වෙනවා කියන්නේ කොච්චර හොඳ දෙයක්ද? එච්චර ෆ්‍රෙන්ඩ්ලි කස්ටමර්ස්ලා ඉන්න එක ගැන හරිම සතුටුයි. ඉතින් මං එයා බ්‍රහස්පතින්දා කරමුද කියලා අහපු ගමන්ම එයාට කිව්වා අනේ දෙයියනේ කොච්චර හොඳ කස්ටමර් කෙනෙක්ද කියලා. ඉතින් අදට කතාව ඔච්චරයි. අන්තිම වෙනකම් බලලා ලස්සනට කියලා කියන්නකෝ. ආයෙ වීඩියෝ එකකින් හම්බෙනකන් ගිහින් එන්නම්. බයි.